හෙලෝ සුබ දවසක් හැමෝටම. ඉතින් ඔන්න අද කතා කරන්න යන්නේ අපි කාල්නක්ස් වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එක සම්බන්ධව. ඒ තමයි කොහොමද අපි කාල්නක්ස් ඉන්ස්ටෝල් කරන්න පුළුවන් විදිහේ bootable pen drive එකක් හදාගන්නේ කියන එක. හරි මේක පට්ට ලේසි දෙයක්. හැබැයි ගොඩක් කට්ටිය දන්නේ නැති දෙයක් කියලා කිව්වොත් මම නෙවෙයි. හරි. හිතන්න ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත කාලි කියන එක, කාලි ලිනක්ස් කියන එක ISO image එකක්. ISO image එකක්. ඒ ISO image එක ඔයාට ඕනේ මොකක් විදියටද? ඒක pen එකට දාගන්න. හැබැයි ඒක කොපි කරලා pen එකට දැම්ම කියලා ඔයාලට ලැප්ටොප් එකකට ප්ලේස් කරන්න බෑ, ඒක ඉන්ස්ටෝල් කරන්න බෑ කියන එක. හරි. ඉතින් කොහොමද මේක කරගන්න කියලා වැඩි කතා නැතුව බලමු. මුලින්ම ඔයා browser එක open කරගෙන Google එකට ගිහිල්ලා nice Google එකට ගිහිල්ලා ඊට පස්සේ type කරන්න මොකද්ද type කරන්න ඕනේ? refresh download කියලා. refresh download. ඊට පස්සේ එන පළවෙනි link එකට click කරන්න. click කරලා පස්සේ ආව මේ වගේ site එකට යාවි. හරි. ඉතින් මේ site එකේ පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න refresh 4.3. ඉතින් මේ version එක වෙනස් වුණ කමක් නැහැ. ඕක click කරලා download කරගන්න. හරි. ඕකේ. ඉතින් ඕක download කරාට පස්සේ ඔයාලට මේ විදිහට මොකක් හරි එකක් ආවොත් ඒක download කරන්න කියලා අවසර දෙන්න. හරිද? අවසර දුන්නාට පස්සේ ඔය විදිහට ඔයාලට මේක open කරගන්න පුළුවන්. එකපාරක් click කරලා yes කරලා. yes කරලා පස්සේ open කරගත්තා පස්සේ මේ වගේ interface එකක් තමයි මෙතනදී එන්නේ. හරි. දැන් මෙන්න මෙහෙම ආවට පස්සේ අනිවාර්යෙන් ඔයාගේ pen එක මෙතෙන්ට අනිවාර්යෙන් මොකද්ද plug කරලා තියෙනවා ඔයාගේ machine එකට. pen එක plug කරන්න නැතුව ඉතින් මේ දේ කරන්න හිතන්නවත් එපා. හරි. අයිත් එක pen එකේ තියෙන data ඔක්කොම අතු ගෑවිලා යනවා කියන එක මතක තියාගත්තොත් වඩා හොඳයි කියන එක අනිවාර්යෙන් ඔළුවේ තියාගන්න. හරි. නැත්තම් මොකද වෙන්නේ? ඩාන් වෙනවා ඩූන් වෙනවා කියලා තමයි අන්තිමට කියන්න වෙන්නේ. හරි. ඊළඟට මෙන්න මේ device එක කියනවා pen එකක් ගැහුවට පස්සේ pen එකක් ඒවා ඕනම external storage එකක් ගැහුවට පස්සේ මෙන්න මෙතෙන්ට ගණේවි. හරියට වාගේ pen එකේ ඒ අදාළ වර්ගය හරි මොකක් හරි එකක් බලලා මෙතන click කරන්න. හරි. දැන් මගේ තියෙන එකක් හින්දා ගැටලුවක් නැහැ. මේවා කරද්දී පොඩක් පරිස්සමෙන්. ඒක මම මෙච්චර කියවන්නේ නැත්තම් මෙච්චර කියවන්නේ නැහැ. මම මේක කරන්න කියලා යන්න පුළුවන්. අන්තිමට නාගත්තට පස්සේ sorry.com. හරි. ඕකේ. දැන් මෙන්න මේකේ boot selection කියලා තියෙනවනේ. ඒක disk or ISO image කියලා දෙනවා. මොකද අපි download කරගත්ත එකක් හින්දා ඒක ඒ විදිහට තියෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන select කියන එක click කරලා ඔයාලට පුළුවන් මේකේ කාලි ලිනක්ස් මෙන්න මේ .iso කියලා අන්තිමට තියෙන්න ඕනේ. දැන් .iso අනිවාර්යෙන් තියෙන්නේ නැහැ. මගේ වීඩියෝස් බලනවා නම් දන්නවා. අනිවාර්යෙන් extension එක enable කරගත්තොත් විතරයි ඔයාලට iso කියන එක පෙන්නේ. හරි. හැබැයි right click කරලා properties ගිහිල්ලත් ඔයාලට පුළුවන් මෙන්න මේක ISO file එකක්ද මොකක්ද කියන්න මන්ද කියලා මෙතනින් බලාගෙන මේ හැකියාවක් ඇත. හරි. කොහොම හරි මෙන්න මෙතන click කරලා open කියන එක දුන්නාට පස්සේ දැක්කද? ඔන්න ෆයිල් එක ඕපන් වෙනවා. ISO ෆයිල් එක ඕපන් වෙනවා. ඕපන් වුණාට පස්සේ වෙන මුකුත් කරන්න දෙයක් නැහැ. මේ ඔටෝමැටිකලි හදා ගන්නවා. partition scheme එක MBR හරි IGPT කියලා තියෙනවා. බට් එපා MBR දෙන්න. target system එක BIOS UEFI හරි. ඊට පස්සේ මෙතන volume label එක කියලා කියන්නේ ඔයාගේ pen එකේ දැන් මෙන්න මෙතන නමක් තියෙනවනේ. දැන් this PC ගියොත් එහම මෙතන නමක් තියෙනවා. දැන් ඒ නම මොකද්ද මන්ද කේල් මලක් තියෙන්නේ. ඔයාට ඒ නම මෙතන මෙන්න මේ විදිහට තමයි මේක වැදුනට පස්සේ වෙනස් වෙන්නේ කියලා තමයි ඒ කියන්නේ volume label එක කියලා කියන්නේ ඒකයි. file system එක FAT32 තියන්න ඒක තමයි සාමාන්‍ය default යන්නේ. හරි. cluster size එක තියෙන විදිහටම තියන්න. අනිත් ඒවා ගියොත් එහෙම මුකුත් බලන්න ඕනේ නැහැ. දැන් තියෙන්නේ හරියට හරිද වෙලාව බලලා start කියන බටන් එක ඔබන්න විතරයි. එබවට පස්සේ වගේ අහවි මෙන්න මේ වගේ දෙයක් ISO hybrid image detected. The image you have selected ISO hybrid image. This means it can be written either in ISO image file copy mode or DD image this image mode. Refers recommend using ISO image mode so that blah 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 blah. හරි. මේවා ආපුවම මම දැන් මේක කියුවේ මට කියවන්න ඕන ඉඳම නෙමෙයි. හැබැයි අනිවාර්යෙන් කියවන්න පුරුදු වෙන්න. ඒක පුරුදු කරවන්න ඕන ඉඳ. හරි. ඒකින්ද මෙන්න මේ වගේ දෙයක් ආවට පස්සේ ඔයා හිතන්නකෝ මේ දේ ගැන ලොකුවට දන්නේ නැහැ කියලා. එතකොට ඔයා recommended තියෙන එක තමයි click කරන්න ඕනේ. හරි. හැබැයි ඔයා දන්නව නම් ඔයා DD image කියන එක හරියටම දන්නව නම් ඔයා ඒක click කරා කියලා ගැටලුවක් නැහැ. හැබැයි මම මෙතෙන්දිත් I write in ISO image mode කියන එක දීලා okay කරනවා. okay කරාට පස්සේ මේ අහන්නේ හරි මොකද මේ කතාව? The image uses blah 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 as new version sys linux compatible with one another. හරි. මෙන්න මෙතනදී හරිද මොකක් හරි download කරන්න අහන්නේ ඒක yes දෙන්න. එතකොට ඒක download කරගත්තට පස්සේ අපේ වැඩේ පටන් ගන්නේවි. හරි. ඉතින් ඒ මොන හරි අඩුපාඩුවක් තියෙන එකක් තියෙනවා නම් ඒ හරියට කියවලා බලලා. මොකද්ද ඒ download කරන්න නැත්නම් වෙන මගුලක්ද දන්නේ නැහනේ. හරි. ඒකින්ද හරියට කියවලා ඒක yes කරන්න. දැන් මේ අහන්නේ හරිද අවශ්‍යම දේ හරිද වැදගත්ම දේ ඒ තමයි ඔයාගේ තියෙන data ඔක්කොම ටික හරිද කෙලවෙන්න යන්නේ කියලා තමයි මේ කියන්නේ. ඒක okay දුන්නට පස්සේ මොකද වෙන්නේ? ඔන්න partitions තියෙන හැම ඒ කියන්නේ USB drive එකේ තියෙන partitions. උදාහරණයක් විදියට දැන් pen එකක් ගත්තාම හිතන්නකෝ hard disk එකක් වේවා pen එකක් ගත්තා හරිද වේවා මේ hard disk එක හෝ pen එක අපිට කොටස් දෙකකට හරි virtually කියන්නේ ඇතුලෙන් හරි පීයක් අරන් කපුවොත් physically නේ බං කියන්නේ හරි virtually කියන්නේ ඇතුලෙන්. එතකොට virtually අපිට කොටස් 10කට හරි 5කට හරි 2කට හරි 3කට හරි කඩන්න පුළුවන්. එතකොට ඒව තමයි ඔය දැන් hard එකේ එහෙම කඩපුවා තමයි local disk DE ඔය වගේ කියලා කියන්නේ.
හරි එතකොට දැන් මෙතනදී මොකක්ද අර කලින් කරේ delete partitions කියලා එන්නේ ඒක ඇතුලේ මොන හරි partitions තියෙනවා නම් ඒ ඔක්කොම ටික delete කරලා දාන්න එක හරි ඉතින් ඒක කරාට පස්සේ දැන් මොකද්ද කරන්නේ අර ISO ඔක්කොම ටික ISO file එකේ තියෙන ඔක්කොම ටික අදාළ විදියට අපිට සාමාන්‍යයෙන් වෙන ලැප්ටොප් එකක් බූට් කරගන්න ආකාරයට ඔක්කොම ටික හදලා දෙනවා. ඉතින් මේක හරියට ස්ටෙප් බයි ස්ටෙප් ඉගෙන ගන්න ඔයා මේ දේ කරද්දි රිස්ක් එකක් අරගෙන කරන්න. මොකද රිස්ක් එකක් කරන්න නැතුව කවදාවත් ඉගෙන ගන්න වෙන්නේ නැහැ. අනිත් එක මමත් මේ කරන්නේ අවුරුදු 4-5කින් පස්සේ තමයි මේ දෙයක් කරන්න යන්නේ. ඒ කියන්නේ ඉස්සර ඔයාගේ සමහරට ඔයා O level කාලේ A level කාලේ වගේ කෙනෙක් නම් මගේ O level A level කාලේ තුල මමත් සාමාන්‍ය කුතුහලෙන් පිරිච්ච මිනිස්සෙක්. ඉතින් එතකොට ඒ කාලේ මම උඩරිම try කරනවා අලුත් දේවල් උත්සාහ කරන්න. හරි. ඉතින් ඒ කාලේ ඉගෙන ගත්ත දේවල් තමයි මේ තියෙන්නේ. ඒ කාලේ try කරපු දේවල් තමයි මේ උගන්වන්න යන්නේ. හරි. ඉතින් ලොකු දේවල් කරන්න නෙමෙයි. හැබැයි චූටි දෙයකින් පටන් අරගෙන ලොකු තැනකට යනවා නම් මාව ඕනේ නෑනේ. මම ඕනේ ඔයාලට දොර පෙන්වන්න විතරයි. හරි. ඒතකොට මම කරන්න හදන්නේ මේ කාල්නැක්ස් ප්‍රෝග්‍රෑම් එක තුලදී හරිද? ඔයාලට දොර ගාවට ගෙනියන එක විතරයි මේ YouTube tutorials තුල. හරි. එතනින් එහාට හරිද? ඔයාට බාරයි. ඔයා කොහොමද යන්නේ කෙන්ද මන්ද කියලා රිසර්ච් එකක් කරන්න. මොකද රිසර්ච් කරන්න ඉගෙන ගත්තේ නැති මිනිස්සුන්ට කවදාවත් ඉගෙන ගන්න වෙන්නේ නෑ. අද මම මොන හරි ප්‍රොඩක්ට් එකක් හදනවා නම් හරිද මොන හරි සොෆ්ට්වෙයාර් එකක් හදනවා නම් හැම කෙහෙල්මලක් මගේ රිසර්ච් එකේ ඉඳ නැත්තම් මගේ මේ ලොජිකල් තින්කින් පැත්ත මම පාවිච්චි කරන හින්දා. හරි. එතකොට මම ලොජිකල් නැතුව මම ක්‍රියේටිව් නැතුව මගේ රිසර්ච් එකක් මම කරන්නේ නැතුව මම ඉගෙන ගත්ත දේවල් වලින් විතරක් මම දේවල් කරන්න උත්සාහ කරා නම් අද මට මොකුත් කරන්න වෙන්නේ නෑ. හරි. මේක මොටිවේෂන් එකක් නෙමෙයි මේ කෙහෙල්මල යනකන් තමයි මේ දාගෙන කියවන්නේ. හරි. මොකද ඒ ටයිම් එකත් වැදගත් හින්දා. හරි. එතකොට මෙන්න මෙතනදී හරියට දෙයක් ඉගෙන ගන්නවා නම් හරියටම ඒ දේට ફોකස් කරලා කරන්න ඕනේ රිසර්ච් එකක් කරන්න ඕනේ. හරි. ඒ රිසර්ච් කියන වචනවත් තාම දන්නේ නැත්තම් ප්ලීස් ඒක මුලින්ම ඉගෙන ගන්න වෙනවා. හරි. එතකොට ඒ රිසර්ච් එක කියන එක කරලා හරියට ඒ ගොඩ ගියාට පස්සේ නැත්තම් ඔයා ඒ තැනකට ආවට පස්සේ ඔයාට එදායින් පස්සේ තේරෙනවා මේ රිසර්ච් කියන එක නෙමෙයි වැඩි කරන්න ඕනේ. අපිට එන දේ ගෝල් එකක් හදාගෙන වැඩ කරන්න ඕනේ කියන එක. හරි. එතෙන්දී කොහෙන් ගියත් මේ රිසර්ච් එක පාවිච්චි වෙනවා. හරි. මේ රිසර්ච් කියන වචන මම කතා කරන්නේ මොකද්ද මේ? හරිය නිකන් ගෙදර වැඩ කරනවා වගේ නැත්තම් අර හෝම්වර්ක් එකක් දුන්නාට පස්සේ ගණන් හදන කට්ටිය ඒ වගේ තමයි මේ රිසර්ච් කරනවා කියන්නේ අපිට හෝම්වර්ක්ස්. හරි. එතකොට ඒවා අපි හරියට කරොත් විතරයි වැඩ ටික ලස්සනට කරගන්න පුළුවන්. ඉස්කෝලේ ටීචර් බයිනේ හෝම්වර්ක් කරේ. හරිද නැත්තම් ගුටි කන්න වෙයි කියලා හෝම්වර්ක් කරේ. හැබැයි අපේ ඉස්කෝලේ ගිහිල්ලා එවුනට පස්සේ කැම්පස් ගිහිල්ලා එවුනට පස්සේ අපි කාටවත් බය නෙමෙයි අපි හෝම්වර්ක් කරන්න ඕනේ. අපිටම බය තමයි අපි හෝම්වර්ක් කරන්න ඕනේ. මොකද අපේ ජොබ් එක අපේ සියලු දේවල් රඳා පැවතිලා තියෙන්නේ ඔතන මිසක් වෙන තැනක නෙමෙයි. හරි. අපි කොච්චරක් හෝම්වර්ක් කරනවද අපි කොච්චරක් අපේ ආෆ්ටර් අවර්ස් නැත්තම් අපි තියෙන අපේ ජොබ් එකෙන් පස්සේ වෙන්න පුළුවන් අපි කරන අපි වැඩ වලින් පස්සේ වෙන්න පුළුවන් අපි කොච්චරක් ස්ටඩි කරනවද අපි අප්ඩේට් වෙනවද කියන එක මත අපේ ජොබ් එක ගොඩක් සිකියුර් වෙනවා. හරි. ජොබ් එක නෙමෙයි ඕනම බිස්නස් එකක් වුණත් සිකියුර් වෙනවා. ඔයා දකින්න ඇති මේ ටිකේ එක ප්‍රින්ටර් සරවා මේ වයිනවා තාක්ෂණය ගොඩක් අලුත් වෙනවා AI එක අලුත් මොඩියුල්ස් එනවා එළියට. හරි. ඒවත් එක්ක මිනිස්සුන්ගේ ජොබ් එකට මෙන්න මේ විදිහට ෂොට් එක වදින්න පුළුවන් කියලා ගොඩක් කට්ටිය කියනවා. හරි. ඉතින් ඒවා අපිට වළක්ව ගන්න පුළුවන් වෙන්නේ අපි මොනවා වුණොත්ද අප්ඩේට් වුණොත් විතරයි. හරි. මම දැන් මේක පෝස්ට් කරන්නම්. මම මේක ඉවරන ළඟදී ආයෙ ඔන් කරා. හරි. ඉතින් ඔන්න විදිහට තමයි මේක ස්ටේටස් එක රෙඩි කියලා අවසානයේ අපිට වැටුනේ. හරි. ඉතින් දැන් මේක ගිහිල්ලා ආයෙ කවුද වගේ ගිහිල්ලා ක්ලික් මේ ස්ටාර්ට් බටන් එකේම ක්ලික් කරන්න හැම නෙමෙයි. හොඳේ. හරි. මේක ක්ලෝස් කරලා දාන්න. ක්ලෝස් කරාට පස්සේ ඔයා අනිවාර්යෙන් Windows key එකයි E එකයි ඔබන්න Windows key එකයි E එකයි ඔබට පස්සේ ඔයාලා file explorer එකේ එවි. ඊට පස්සේ this PC එකට ගිහිල්ලා බලන්න කාලේ Linux කියන එක මෙන්න මේ විදිහට name වෙලා හරිද? ආගේ මම හිතන්නේ ගිගාබයිට් 10.5ක් ෆ්‍රී කියලා කියන්නේ නේ. හරි. එතකොට ගිගාබයිට් 4යි ගානක වගේ ප්‍රමාණයක් වගේන් ඉවර වෙලා තියෙනවා. හරි. එතකොට මෙන්න මේ විදිහට ප්‍රමාණයක් ඔයාගේ වැදිලාද ගිගාබයිට් 3.74ක වගේ ප්‍රමාණයක් use space එක වැදිලාද කියලා බලන්න. වැදිලා නම් congratulations දැන් ඔයාලට තියෙනවා මොකද්ද? Kali Linux boot USB drive එකක්. හරි. ඉතින් bootable USB drive එකක් කියලා කියන්නේ මේකට ඔන්න දැන් පුළුවන් අපිට මගේ laptop එක පාවිච්චි කරලා කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකේ ඉඳන් මම හිතන්නේ මට mobile phone එකෙන් ගේන්න වෙයි දන්නේ නැහැ. බට් බලමු. හරි. හොඳ විදියක් කරන්න. එහෙනම් මට මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න යන්න මොකද තත්ත්වයක ඉන්නවද කියලා. හරි. ඉතින් කමෙන්ට් එකක් නැතුව ඉතින් අර අපි කියන්නේ ආහාර වගේනේ ඉතින් කමෙන්ට් like කියන්නේ ෂෙයා කරනවා කියන්නේත් ඒ වගේවා. හරි. දෙකින්ද දන්න කට්ටිය ෂෙයා කරලා සපෝට් එකක් දීලා subscribe බටන් එක ඔබලා. හරි. එහෙම ඉන්න ඕනේ නැතුව බෑනේ. හරි. එහෙනම් හැමෝටම සුබ දවසක්.